මෙවර ගායනා කරන්නේ විශාර දෙද්වජය කොඩි මහතා විසින් ගායනා කරන කලදිය ගැඹරේ කියන ගීතය. අද දින අපගේ තනිතනි ගායනාවල පුහුණුවෙන් කටයුතු පැවැත්වුණා. ඉතින් මට ඉදිරියට තිබුණ සමන්ස එක අපිට මෙවර ලැබිලා තියෙන තේමාව දරුණ ඇලවිලි ගීත. ඉති මේ වැඩසටහන සහ තේමාව මේ පාර ඉතා තියුණු සහවාල බලන්න ආසකන ප්‍රෝගෑමයක් වේ. ජාති කරන දෙරන මතේ ගැටි වැටි මල මොහොතේ. අයිබෝවන් එන ඔක්කොටම ගීතෙන් කියවෙන්න මොකක්ද ඒකට අනුව තමයි අපේ ප්‍රකාශනය තිබිය යුත්තේ. ෆයිනල් ලේට් එක ඉන්න බොයිස්ල පස් දෙනා සහ ගර්ස් තුන් දෙනා අපේ අබ ඉන්ටර්නැෂනල් නුගේගොඩ ෆ්ලැග්ෂිප් ස්ටෝ එකට දැවිලා තිනවා. අපි බැලුවා මෙදාසරේ අපේ ෆයිනල් ලේට් එක ඉන්න බොයිස්ල පස් දෙනාට පොඩි කලර්ෆුල් ප්‍රොඩක්ට් එකක් අපි ක්‍රියේට් කරන්න ඕනේ.